ලියගමු. ඇහෙනව නේද? ඇහෙනවා සර්. Excel තුල සිදු කරන ලද Excel තුල සකස් කරන ලද දත්ත වගුවක් Excel තුල සකස් කරන දත්ත වගුවක් සේව් කර ගැනීම සඳහා පහත පියවරයන් අනුගමනය කළ යුතුය. එක ෆයිල් සේව්, දෙක සේව් ටූල් එක, සේව් ටූල් එක, තුන CTRL ඒ කියන්නේ control S ඒකත් අර වර්ඩ් වල විදියම ඊටු ටික සේව් කරන තැනක් තේරුවා නමක් දුන්න සේව් බටන් එක ක්ලික් කරා. හරි? right. දැන් බලමු Excel වල අපි පොඩි ෆයිල් එකක් හදාගමු. name කියලා ටයිප් කරා. දැන් වගුවක් අපි හදුවා. දැන් මේක සේව් කරන එක හරි ලේසි වර්ඩ් වල වගේ. ෆයිල් සේව් ගියා. මේකට නමක් දෙනවා අපි දෙමු ප්‍රැක්ටිකල් 1 කියලා දෙමුකෝ. ප්‍රැක්ටිකල් 1 කියලා සේව් කරා. ඒක මම දාන්නේ D එකේ නිමල් කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. ඒක ඇතුලේ මම හදා ගන්නවා Excel කියලා ෆෝල්ඩර් එකක්. Excel ඇතුලේ Excel කියන එක ඇතුලේ තමයි දාන්නේ. ෆයිල් එකේ නම practical
ෆයිල් එක සේව් කරන්න මෙතන පේන ඔයගොල්ලන්ට මෙන්න මේ තියෙන පාත් එක මේ තියෙන්නේ D එකේ නිමල් ඇතුලේ Excel ඇතුලේ තමයි ෆයිල් එක සේව් කරන්නේ. මේ වගේ ඔයගොල්ලෝ ෆෝල්ඩර් එකක් හදාගෙන සේව් කරන්න ඕනේ. D එකේ නිමල් ඇතුලේ Excel ඇතුලේ. සිලෙක්ට් කරලා ප්‍රැක්ටිකල් කියලා නම දුන්නා සේව් ක්ලික් කරා. එතකොට මෙතන පෙන්නනවා නිමල් කියලා මේ සෝරි ප්‍රැක්ටිකල් කියලා නම උඩ මේකේ. මේ තියෙන ප්‍රැක්ටිකල් Excel කියලා මෙතන පෙන්නනවා. හරි. මෙන්න සේව් කරගත්ත ෆයිල් එක. දැන් මේකේ අපිට තියෙනවා name කියලා දාලා තිනවා A column එකේ word වල ලකුණු දාලා තිනවා B column එකේ excel වල ලකුණු දාලා තිනවා C column එකේ access දාලා තිනවා D column එකේ total දාලා තිනවා E column එකේ average දාලා තිනවා F column එකේ දැන් මෙතෙන්ට මට ඕන වෙනවා තව column එකක් මැදට ගන්න දැන් ඒක ඇතුළත් කරලා නැහැ මතක නැති වෙන්නේ මේ වෙනවනේ අපිට මතක නැති වෙනවා මතක නැතිලා කොලම් එක දාලා නැහැ. එහෙනම් අපි දැන් මුලින්ම කරන්නේ Windows කියන පාඩමනේ. Windows කියන පාඩමේ ලකුණු ඇතුළත් කරලා නැහැ මෙතෙන්. name ළඟට එන්න ඕනේ Windows. ඊළඟට තමයි Word Excel Access වල ඉන්නේ. ඒතර එක subject එක කඩුවෙන් type කරලා තියෙනවා. එහෙනම් මට දැන් කොලම් එකක් insert කරගන්න ඕනේ. කොලම් එකක් insert කරගන්න ඕනේ. අපි බලමු කොලම් එකක් insert කරගන්නේ කොහොමද කියලා. සෙල් පොයින්ට් එක තියෙනවා කොලම් එක ඉන්සර්ට් කරගන්න අවශ්‍ය ස්ථාන. ඒ කියන්නේ දැන් B එකේ මෙන්න මෙතෙන්ටනේ අපිට ඕන. B කොලම් එකට තමයි ඕන. මෙතනින් තියෙනවා සෙල් පොයින්ට් එක. තියලා ඉවරලා දෙනවා කමාන්ඩ් එක home ඒ කියන්නේ මෙන්න මෙතන home එකේ home ලියන්න ඕනේ. මම ඊට පස්සේ දෙන්න කමාන්ඩ් ලියා ගන්න home ඊතලය insert එකේ home එකේ insert එකට ගියාම ඒකේ තියෙනවා insert sheet column කියලා. home insert sheet column. මේක ක්ලික් කරාම මෙන්න ආවා හිස් තීරුවක් මෙතෙන්ට. ඒ කියන්නේ මේ ටික දකුණු පැත්තට තල්ලු වෙලා ගියා මේ සෙට් එක. මේ සෙට් එක දකුණු පැත්තට තල්ලු වෙලා ගිහලා මෙතෙන්ට ඉඩක් ආවා. ඒ කියන්නේ මෙතන කොලම් එකක් වැඩි උනේ නෑ. උන වැඩේ මොකද්ද? මේ පැත්තට මේ ඉඩක් ආව මේ ටික ඔක්කොම දකුණු පැත්තට තල්ලු වෙලා ගියා. අන්න මෙතන අපිට ටයිප් කරන්න පුළුවන් දැන් Windows කියන සබ්ජෙක්ට් එක ටයිප් කරා ඊළඟට ඒකේ ලකුණු ටික පහළට දාගෙන යන්න පුළුවන්. ඔන්න ලකුණු ටික දැම්ම පහළට. Excel sheet එක. දැන් මෙතන අපිට මට ආයි ගන්න ඕන total එකෙන් පස්සේ total එකෙන් ඉස්සරහට ඉගෙන total එකයි access එකයි අතරට PowerPoint කියන පාඩමේ ලකුණු දාලත් නැහැ. Windows තියෙනවා, Word තියෙනවා, Excel තියෙනවා, Access තියෙනවා, PowerPoint නැහැ. මේ දෙක අතරට PowerPoint ගන්න ඕන. මට කියන්න cell point එක තියන්නේ F column එකෙන්ද E column එකෙන්ද කියලා. cell point එක තියන්න ඕන F column එකෙන්ද E column එකෙන්ද. ඒ කියන්නේ මට නැවත කිව්වොතින් අලුත් තීරුව ඕන access එකයි total එකයි අතරට. ඒ කියන්නේ access ළඟට. access එකෙන් දකුණු පැත්තට total එකෙන් නම් වම් පැත්තට. මේ දෙක අතරට තමයි ඕන. ඒ කියන්නේ මේක මෙහාට තල්ලු වෙන්න. මං අහන ප්‍රශ්නේ තමයි cell point එක තියන්නේ E column එකේද F column එකේද කියන්නකෝ නම් වශයෙන් අහන්න බෑ ටක් ගාලා කියන්න මයික් එක ඔන් කරලා F column F column එකේ කො අනිත් අය කියන්නේ කීර්ති රත්නායක කිව්වා අංජලි අනු දිල්ෂාන් ලිහිනි F column එකේ කට්ටිය අඩු වෙන්නේ මොකද data ප්‍රශ්නයක්ද සිග්නල් නැතුවද මොකද දන්නේ හරි එහෙනම් F column එකේ තියලා දෙනවා command එක අපි home insert sheet column කියලා දුන්නා වන්නවලු ටිකක් එතන type කරන්න පුළුවන් අපිට PowerPoint කියලා type මේකෙත් ලකුණු ටිකක් අපි දාගෙන යන්න
දැන් බලන්න මේක දිහා බැලුවම කාට හරි මේක පොඩි අවුලක් පේනවද කියලා. ඔයගොල්ලෝ මේ ස්ක්‍රීන් එක පේනවනේ. අපි ටයිප් කරපු එකේ සමහර තැන්වල අපිට පේන්නේ නැතුව ගිහිල්ලා තියෙනවා අකුරු. දැන් power point කියන එක එහෙම පේන්නේ නැහැ අකුරු. power විතරයි power PC වගේ පේන්නේ. power PC වගේ පේන්නේ. Windows එකේ ඉස්සකුරෙන් කෑලි දෙක පොඩි කෑල්ලක් එහෙම මෙහෙම පේන්නේ. පේනවද නේද ඔයගොල්ලෝ? ඒ වෙලා තියෙන්නේ එහෙම වෙන්නේ මේ අපි ටයිප් කරපු වචනේ පෙන්눔 කරන්න තරම් ප්‍රමාණයට කොලම් එකේ පළල මදි. කොලම් එක පළල නැහැ. කොලම් එකේ පළල අඩු වෙලා තියෙන්නේ. ඒක වැඩි කරගන්න ඕන අපි. ඒක මා සොක්ම නෝට් එකේ තියෙනවා. කොලම් එකේ පළල වැඩි කරගන්න ඕන. ඒක වැඩි කරගන්න මෙන්න මේ ලේසිම ක්‍රමය තමයි මෙන්න මේ දැන් B කොලම් එකේනේ පළල මදි වෙලා තියෙන්නේ. S අකුරෙන් කෑල්ලයි පේන්නේ. අපි ගත්තොත් මෙන්න මෙතන තව ටිකක් දාමු. මෙන්න මෙතන අපිට මෙතන තියෙනවා නිමල් පරණමාන අමිල පෙරේරා. හරි හරි චාමර වීරසිංහ. දැන් බලන්න මෙතන නිමල් මොකද්ද පේන්නේ? නිමල් පරණමාන නෙවෙයි. මොකද්ද පේන්නේ නිමල්? නිමල් පර විතරයි පේන්නේ. පරත් හරියට පේන්නේ. අමිල පෙරේ. ඉතුරු ටික පේන්නේ. අමිල පෙරේ. නේද? ඉතුරු ටික පේන්නේ. මෙතන චාමර ඉරි කැලක් විතරයි පේන්නේ. ඒ කියන්නේ මේකේ මේ නම් ටික පෙන්වන්න තරම් කොලම් එකේ පළලමදි. එහෙනම් මේක නම් අපිට ABCD එකෙන් A කොලම් එකේ පළල වැඩි කරන්න ඕන. එහෙනම් මේ දෙක අතර මවුස් පොයින්ට් එක තියෙනවා මේ කොලම් ලෙටර් එකකින්. මැද නෙමෙයි. data දාන ඒරියා එක නෙමෙයි worksheet එකේ නෙමෙයි කොලම් ලෙටර් එකේ. මේ තියෙන්නේ. මේකනේ කොලම් ලෙටර් එක. තීරුව කොලම් හෙඩ් එක. මෙතනින් තියෙනවා මවුස් පොයින්ට් එක මෙහෙම. තියලා මේක ක්ලික් කරලා දකුණු පැත්තට ඇදගෙන ගියාම අර පොඩි කඩයිරකින් පෙන්නනවා අපිට මේකේ කොලම් එකේ පළල වැඩි වෙනවා. අවශ්‍ය දුරට ගිහිල්ලා අපි අතහරිනවා. මේකේ දිග්ගම වචන ප්‍රමාණයට හදාගත්තා නම් ඉතුරු කොට වචන ටික කොහොමත් පේනවා. චාමර වීරසිංහ කියන එක ගත්තම අමිල පෙරේරා නිමල් පරණමාන. ඒක එක ක්‍රමයක්. දැන් මේක Windows කියන මෙහෙම drag කරන්න පුළුවන් මේකට. PowerPoint කියන එකත් මෙහාට drag කරනවා. අන්න PowerPoint. ඒ අපිට වැඩි නම් දැන් මෙහෙම ගොඩාක් drag කරන්න ඕනේ නැහැ. දැන් මේක තුමු මොන Word කියන එකේ වැඩි මෙතන. තේරුම් නැහැ නේද? දැන් මේක ලං කරගන්න පුළුවන්. Excel එකෙත් වැඩි ලං කරගන්න පුළුවන්. Access එකෙත් වැඩි ලං කරගන්න පුළුවන්. Total එකෙත් එහෙමයි. අවශ්‍ය ගන්නට ලං කරගන්න. අන්න එහෙම හදාගන්න පුළුවන්. දැන් මේකේ name එක වැඩි කියලා ඒක ලං කරන්න පුළුවන්ද? ඒක ලං කරන්න බෑ මොකද name එකට වැඩි වුණාට වීරසිංහට ගන්නට නේ තියෙන්නේ. චාමර වීරසිංහට ගන්නට තියෙන්නේ. ඒ නිසා එතන ලං කරන්න බෑ. උඩරිම තමයි මේක. දෙවෙනි ක්‍රමය තමයි මේක අඩු වැඩි කරන. දැන් මෙහෙම තියෙනවා නම් ඔය ගන්නට පේන්නේ නැහැ නේ අපිට. මෙතනම mouse point එක තියලා අර කලින් සඳහන් කරපු තැන mouse point එක තියලා ඒක ඩබල් ක්ලික් කරනවා. ඩබල් ක්ලික් කරවම ඔටෝම වැඩි වෙනවා. වැඩි වෙන්නේ දිගම වචනේ ප්‍රමාණයට. ඒක වැඩි වෙන්නේ ඒ තීරුවේ තියෙන දිගම වචනේ ප්‍රමාණයට තමයි වැඩි වෙන්නේ. ඒතර ඒ ප්‍රමාණයට වැඩි වෙනවා කියලා කියන්නේ ඊටු ටික කොහොමත් පේන්නේ. මොන බලන්න මෙහෙම ගත්තොත් මේකේ දිගම වචනේ ප්‍රමාණයට තමයි වැඩි වෙන්නේ. අන්න මෙන්න මේ වචන ප්‍රමාණයට තමයි වැඩි වෙන්නේ. අපි තුන් මේක මම ඩිලීට් කරලා ඒක කොටසක් මකලා දානවා. ඔන්න ඔහොම තියෙන්නේ. හරි? දැන් එහෙම ඒක දිග වචනේ මැකිලා තියෙන්නේ. තියෙන ඔන්න ඔය විදියට ඩබල් ක්ලික් කරාම මේකනේ මේ ගන්නට වැඩි වෙන්නේ. දැක්ක නේද? ඊළඟට දිග වචන ඒක. හරි? අපි හිතමු යටින් තියෙන මෙහෙම තව දිග වචනයක් කියලා ඔන්න ඔය වගේ. නේ? එතකොට ඒක පේන්නේ නැහැ ඔන්න දැන් මේකේ භාගය පේන්නේ. දැන් මෙතන මේ ගන්නට කලින් වැඩිලානේ තියෙන්නේ. දැන් මම ආයෙ ඩබල් ක්ලික් කරගමන් අර දිග වචනේ ගන්නට ආයෙ වෙනවා. දිගම වචන ගන්නට ඒක වැඩි. ඩබල් ක්ලික් කරන ඔටෝම හදා ගන්නවා. දැන් මේක ඩිලීට් කරා. දැන් මේක ආයෙ ඩබල් ක්ලික් කරාම ආයෙ වැඩි වෙනවද?
නෑ මොකද ඊට වඩා දිග වචන නැති එක අඩු වෙනවා. අය ඒක මම ඩිලීට් කරන්නේ. එහෙනම් අවශ්‍ය ගන්නට ඔන්න අඩු වැඩි කරගන්න පුළුවන් ඔය ක්‍රමයෙන්. මේක drag and drop කරන්න පුළුවන්. මේක අනිවාර්යෙන් දැනගන්න අපිට ඉදිරියේදී මේවා තියෙනවා හදන්න අවශ්‍ය ගන්නට හදන්න එක එක ප්‍රැක්ටිකල් කරනකොට එක එක ෂීට් හදනකොට data sheet pay sheet ඊළඟට ඔය ගණිත ගැටලු හදන දත්ත data sheet හදනකොට මේවා අවශ්‍ය ගන්නට කොලම් එකේ පළල අඩු කරලා වැඩි කරලා එහෙනම් උස පළල හදලා හදාගන්න උස හදන්නත් පුළුවන් මේකෙන් උස පළල හදන්න පුළුවන්. ඒකට මේ කොලම් එකේ පළල අඩු වැඩි කරන එක අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕන අපිට ලස්සනට data sheet එකක් හදාගන්න. right. ඊළඟට තව එකක් තියෙනවා මේ බණ්ඩාරට යටින් තව පේලියක් මට ඇතුළත් කරගන්න ඕන මෙන්න මෙතෙන්. දැන් මේකෙත් පොඩි ගැටලුවක් තියෙනවා මම ඒකත් කියලා දෙන ඊළඟට. බණ්ඩාරට යටින් තව පේලියක් ඇතුළත් කරගන්න ඕන. ඉස්සෙල්ලා ඇතුළත් කරේ තීරුවක් දැන් ඇතුළත් කරන්නේ පේලියක්. ඉස්සෙල්ලා ඇතුළත් කරේ කොලම් එකක් දැන් ඇතුළත් කරන්නේ රෝ එකක්. එහෙමනම් අපි සෙල් පොයින්ට් එක තියන්න ඕන මෙන්න මේ තීරුවෙමයි. يعني ඒ තීරුව වෙනස් කරන්නේ ඒ තීරුවේ අලුතෙන් පේලියක් දාන්න යන්නේ. තීරුවක් දාන්න නෙවෙයි යන්නේ. ඒ තීරුවට අලුතෙන් පේලියක් දාන්න. ඒ අකුරු තියෙන තීරුව. එතකොට අපි සෙල් පොයින්ට් එක තියන්නේ නිතරම අපි අලුතින් ඇතුළත් කරන්න අවශ්‍ය තීරුවට පහලින් තමයි සෙල් පොයින්ට් එක නිතරම තියන්නේ. අපිට අලුතින් ඇතුළත් කරන්න ඕන පේලියට පහළ පේලිය තමයි සෙල් පොයින්ට් එක නිතරම තියන්නේ. මොකද අලුත් පේලිය ඉන්නේ උඩට. එහෙනම් බණ්ඩාරගෙන් පහළට අපිට සෙල් පොයින්ට් එක ඕන නම් බණ්ඩාර ළඟ සිලෙක්ට් කරත් හරියන්නේ නැහැ. එහෙම වුණොත් වරදිනවා. මෙන්න මේ විදිහට වෙන්නේ. වැරද්ද මේමයි වෙන්නේ. දැන් මෙතෙන්ට ඕනේ කියලා මෙතන ක්ලික් කරලා home insert row insert ගිහලා insert sheet row දුන්නම දැන් කොලම් එක ආවේ පේලිය ආවේ row එක ආවේ බණ්ඩාරගෙන් යටට නම් නෙමෙයි. පේනවනේ? row එක ආවේ බණ්ඩාරගෙන් යටට නෙමෙයි. චාමරගෙන් යටට තමයි row එක අලුත් එක ඇවිල්ලා. එතෙන්ට නෙමෙයි අපිට ඕන බණ්ඩාරගෙන් පහළට තමයි row එක ඕන. එතකොට මේක මම undo කරාම මේක නැවත තිබුණු තත්ත්වයට හැරෙනවා. එහෙනම් මෙන්න ජනක ළඟින් තියලා home insert rows කියලා දුන්නම මෙන්න ආදාළ ස්ථානට අවශ්‍ය පේලි. දැන් මෙතන පුළුවන් අපිට අවශ්‍ය නම ටයිප් කරන්න. අපි දෙමු එතෙන්ට ගයානි කියලා. ගයානි. අලුත් නම ටයිප් කරලා එයාගේ ලකුණ. ඒ කියන්නේ මේ කරන්නේ අපි මේ දත්ත වගුව පොඩ්ඩක් වැඩි දියුණු කරගන්න. තව කොටස් ඇතුළත් කරලා ඒ අනවශ්‍ය තියෙනවා අයින් කරලා එඩිට් කරනවා සංස්කරණය කරනවා. ඔන්න අපි අලුතෙන් නමක් දැම්ම එතෙන්ට. මෙතන ඒ නම ඉතින් බණ්ඩාර ළඟට ගයානි ඉන්නනේ ඒක දාලා නැහැ. දැන් මේකම තව එකක් තියෙනවා කියලා දෙන්නම් බලන්න. බණ්ඩාර කියන එක හරිද බලන්න කවුරු හරි කියනවා මට කියන්න. මොකක්ද තියෙන්නේ? මොකක්ද තියෙන්නේ? බණ්ඩාර කියන එක වැරදි කියලා පේනවද ඔයගොල්ලෝ? බණ්ඩා කියලා තියෙනවා. ඒ අකුර එන්න ඕන ඒ අකුර අඩි. දැන් මේක හදන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. ඒකට කියන්නේ අපි එඩිට් කරනවා කියලා. ටෙක්ස්ට් එකක් එඩිට් කරනවා. දැන් ඔය වර්ඩ් එක වගේ නම් මෙතන මැදට ක්ලික් කරලා මෙතනට ඒ අකුර දාන්න පුළුවන්. දැන් මේකේ මැදට ක්ලික් කරාට ඒ අකුර දාන්න බෑ. ඒ අකුර දාන්න කර්සර් එක ගන්න තැනක් නේ. හරි ඉදි කැලේ එන්නේ මේ කර්සර් එක. කර්සර් එක එන්න ඕනේ. එතකොට ඒ අකුර දාන්න තැනක්. එහෙනම් ලේසිම ක්‍රමය තමයි අපිට තියෙන්නේ මේක එඩිට් කරන්න නම් මේක ඩබල් ක්ලික් කරන්න. බණ්ඩාර කියනකොට මවුස් පොයින්ටර් දාලා ඩබල් ක්ලික් කරාම අන්න එනවා කර්සර් එක. ඊළඟට මෙතනට ක්ලික් කරලා ඒ අකුර ටයිප් කරලා එන්ටර් කරන්න. තා බලන්න ඒ වගේ තියෙනවද? පරණමාන හරි, පෙරේරා හරි, චාමර, බණ්ඩාර, ගයානි, ජනක, කසු. හරිද? එහෙම නැත්නම් අපිට පුළුවන් ආයි අපිට දැන් අපිට දාන්න ඕන චාමර වීරසිංහ.
හරි එහෙනම් මෙතන ක්ලික් කරලා ඩබල් ක්ලික් කරලා ටයිප් කරන්න පුළුවන් එතකොට අලුත් එක ටයිප් වෙනවා කුටි ගාවම ටයිප් කරන යන්න පුළුවන් එතන ඉඳලා ටයිප් ඩබල් ක්ලික් කරන්නේ නැත්නම් කීබෝඩ් එකේ තියෙනවා F2 කියලා කී එක දවල්ට මතක ඇති එක දැන් මතක නැද්ද දන්නෙත් නැහැ කීබෝඩ් එකේ තියෙන කී කීබෝඩ් එකේ තියෙනවා කී F අකුරෙන් පටන් F1 ඉඳලා F12 දක්වා කී සෙට් එකක් උඩම තියෙන F1 F2 F3 F4 F8 9 10 12 ෆන්ක්ෂන් කී කියලා සමහර ඒවා ෆන්ක්ෂන් 14ක් තියෙනවා තිනු බොහෝ ඒවා බහුල ඒවායි තියෙන්නේ බහුල වශයෙන් තියෙන්නේ ෆන්ක්ෂන් 12යි ෆන්ක්ෂන් කී 12 14 තියෙනවත් තියෙනවා හරි මෙතනින් අපි ප්‍රෙස් කරනවා F2 කියන කී එක F2 ෆන්ක්ෂන් එක ප්‍රෙස් කරාම අන්න අතන චාමර කියන තැනට කර්ස් එක ආවනේ දැන් පුළුවන් අපිට අලුත් එකක් වචනයක් ටෙක්ස්ට් එකක් මේක ටයිප් කරලා එන්න ඒකත් එඩිට් එකට අදාළ එකක් මම මේක එඩිට් මකලා දාන්නම් ඔන්න F2 ප්‍රෙස් කරාම මකලා ඩිලීට් කරලා එහෙම නැත්නම් මේකට ක්ලික් කරලා ඩිලීට් එක ප්‍රෙස් කරොත් අර චාමරයි අර ටයිප් කරපු අකුරු ටිකයි ඔක්කොම ආන්ඩු කරලා ගන්න ඕනේ ඉතින් ටෙක්ස්ට් එකක් එඩිට් කරන්න නම් දැන් මට මෙතන අමිල කියන කෑල්ල ඕන පෙරේරා වැඩක් නැහැ එහෙනම් මේක ඩබල් ක්ලික් කරා මේක මකලා ඩිලීට් කරා බෑක් ස්පේස් එක ඩිලීට් එක ඊට පස්සේ එන්ටර් ඔන්න ඔය විදිහට ගන්න හරි එහෙනම් ලියාගමු මාතෘකාව insert insert columns Elira rows insert columns insert rows එතකොට insert columns insert rows ඊයගම නිර්මාණය කර තිබෙන දැනට සකස් කර තිබෙන දත්ත වගුවක දැනට සකස් කර දුන දත්ත වගුවක තිබෙන තීරු සහ පේලි අතරට තීරු කියන්නේ වරහන් ඇතුළේ දාගන්න කොලම් කියන තිබෙන තීරු වරහන් ඇතුළේ කොලම් වරහන් වහලා සහ පේලි rows වරහන් ඇතුළේ rows තීරු සහ පේලි අතරට කොලම් සහ row අතරට අලුතින් කොලම් සහ row අලුතින් කොලම් සහ row අලුතින් කොලම් සහ row ඇතුළත් කළ හැකි අලුතින් කොලම් සහ row ඇතුළත් කළ හැකි අංක 1 අලුත් කොලම් එක හෝ row එක එතන දෙකම එකට දෙන්නේ ඕගොල්ලෝ ඒක මෙන්න ලියා ගන්න කමාන්ඩ් එලිනට ලියාගත්තම ඇති නෝට් එකේ හදලා තිනවා පීරියඩ් දැනට ලියාගමුකෝ අලුත් කොලම් එක හෝ row එක ඇතුළත් කරන ස්ථානය සිලෙක්ට් කරගන්න තෝරා ගන්න නැත්නම් සෙල් පොයින්ටර් තබන්න ඇතුළත් කරන ස්ථානය සිලෙක්ට් කරගන්න තෝරගන්න නැත්නම් සෙල් පොයින්ට් එක තියෙන සෙල් පොයින්ට් එක තබන්න සෙල් පොයින්ට් එක තියුවා ඊළඟට දෙනවා කමාන්ඩ් එක මෙන්න කමාන්ඩ් එක
home insert insert screen එක පේනවද ඔයගොල්ලන්ට වෙන screen එකක් share නැහැ හරි insert column මොකක්ද home insert sheet column ඔය විදිහට මේක පෙන්නනවා home insert sheet column එතකොට row එකක් ඇතුළත් කරන්න මොකක්ද තියෙන්නේ command එක මේකමයි මෙන්න මෙතෙන්ට අවසානට දාගන්න ඕන අපි අගම් row කියලා row එකක් ඇතුළත් කරන අදාළ තැනින් cell point එක තියලා ඔක තමයි command home insert sheet rows insert sheet columns insert sheet rows අපිට මේකට පුළුවන් worksheet එකක් ඇතුළත් කරගන්න. දැන් තියෙන sheet තුනක් තියෙනවා ඔයගොල්ලන්ට. ඒකෙන් තියෙන sheet තුන මදි වෙලා තව sheet ගොඩක වැඩ කරා නම් අපිට ගොඩක් sheet වල වැඩ කරාම ඊට මදි වෙනෝනේ. එතකොට අපි දෙනවා මෙන්න මේ command එක. මම දෙකක් දාලා පෙන්නනවා ඉස්සෙල්ලා යගමු home insert sheet කියලා. insert sheet home ඊතලයක් insert ඊතලයක් insert sheet sheet එක කළා දැන් අතලත් කරගන්න මෙන්න මේ විදිහට බලන්න පොඩ්ඩක් ලියාගත්ත නේද මම අයින් කරා මේක මෙන්න මේක ගමු දැන් මේක sheet 1 sheet 2 sheet 3 කියලා තියෙන පේනවද ඔයගොල්ලෝ sheet 1 sheet 2 sheet 3
දැන් පේනවද ඔයගොල්ලන්ට මේක මේක අපි ටයිප් කරලා තියෙන පොඩි වගුවක් දැන් මෙතන sheet 3 තියෙන මේ බලන්න මේ sheet 1 මොනවද නැද්ද කියලා පේන්නේ නැද්ද sheet 1 sheet 2 sheet 3 ඔන්න sheet 1 screen එක පේන්නේ නැද්ද අනිතාටත් පේන්නේ නැද්ද නෑනේ සර්. දැන් තාම නෑ සර්. ඒ රවුම කරගෙනවද එහෙම නැත්නම් මොකුත් පෙන්වන්නේ නැද්ද රවුම කරගෙන. තාම නැද්ද නෑ සර්. දැන් හේත් නැත. මොකද්ද අපේ වෙන්නේ දැන් හරි සර්. දැන් පේනවද හැමෝටම ඔව් සර්. දැන් මේ මවුස් පොයින්ටර් එහාට මෙහාට යන එක පේනවද බලන්න ඔය කියන්නේ කවුරු මේ පේන්නේ නෑ නැති සර්. එක තැනම තියෙනවද mouse pointer එක නෑ. මේ ඉලක්කම් ටික පේනවද ඔව් ඒ ටික පේනවා සර්. දැන් මොකක්ද වෙලා පේනවා. දැන් මොකක් වෙලා තිබෙන්නේ ඔයගොල්ලන්ට F9 වල තියෙන සෙල් එක. F9 වල ඉලක්කම් ටික නිල් පාට වෙලා තියෙනව පේන්නේ නැද්ද නෑ නෑ සර්. සර්. මේක මම ක්ලෝස් කරනවා ආයි ජොයින්ට් වෙන්න ඕගොල්ලෝ